Where are you going? I'm going to my running club. මහන්සි ජොග් කරා. චුට්ටක් මහන්සි අරිනවා. හිනා වෙන්න එපා. හරි යමු ආයෙත්. Welcome back to our UK Story YouTube channel. මම හැමදාම අරගෙන එන්නේ වීකෙන්ඩ් ව්ලොග්ස් නේ. ඉතින් අද හිතුවා අපේ ගෙදර සතිය දවසක් ගත වෙන විදිය ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරන්න. මේ ඇවිල්ලා අන්තිම අඟහරුවාදා කොහොමද අපේ දවස ගෙවුනේ කියලා බලන්නකෝ. Bye. Bye. මුලින්ම ගෙදරින් පිටත් වෙන්නේ අක්කි බබයි නංග බබයි. Bye, Amy. I love you. Love you too. Bye. සුදු. ඔන්න ඊට පස්සේ සෞම්‍ය ගෙදරින් පිටත් වුණා. Hello. අද මගේ ඉස්කෝලේ ළමයි ට්‍රිප් එකක් යනවා. එළිය හරිම අවුවයි. ඉතින් ඔන්න ඒක නිසා බකට් හැට් එකකුත් දාගත්තා. දැන් වෙලාව 8:05යි. දැන් තමයි මම ගෙදරින් පිටත් වෙන්නේ. එහෙනම් ආයේ ගෙදර ආවට පස්සේ ව්ලොග් එක දිගටම බලමු. ඉස්කෝලේ ඉවරයි මං ගෙදර යනකොට අනිත් අය ගෙදර ඇවිල්ලා. Hello. අපේ අක්කි බබා මික්ස්ඩ් මාෂල් ආර්ට්ස් MMA classes යන්න ලෑස්ති වෙනවා. අක්කි බබා පෙන්නන්න මොනාද අරගෙන යන්නේ කියලා. Okay, so first we have the shin guards. So they just go like right there to protect you from kicks and stuff. So there's the other one. And Can you we wear it and show, please? Huh? Can you wear it and show? Oh, okay. You want to wear both? If possible. So you don't wear shoes with this. No, because when we get to the place, it's like mats, and you have to take off your shoes. So you just find like socks, or if you want, you don't have to wear socks. So that's one. Okay, and then we have like the MMA gloves. Anything else you use? We also use like a mouth guard. Do you want me to show the mouth guard? Yes, please. Okay. So here are the gloves and the mouth guard. It's should be somewhere here. Yeah. So here we have the mouth guard to like protect your teeth and stuff. There it is. Okay. So you got the t-shirt from the class, is it? Mm-hmm. Right. Thank you. Bye. මේ තමයි ෂනාරගේ MMA class එක. ක්ලාස් එක පටන් ගන්නෙ 5යි කාලට ඉවර වෙන්නේ 6යි කාලට. මයාරා එක්ස්ට්‍රා කරිකියුලර් ඇක්ටිවිටි එකක් විදිහට කරන්නේ ඇත්ලටික්. එයාව බස්සනවා බෙඩ්ෆර්ඩ් ඉන්ටර්නැෂනල් ඇත්ලටික් ස්ටේඩියම් එකට. එයාගේ ප්‍රැක්ටිස් සෙෂන්ස් පටන් ගන්නෙ 5 මාරට ඉවර වෙන්නේ 6 මාරට. ඔයගොල්ලෝ මේ දකින්නේ මයාරා ස්ටේඩියම් එකේ ප්‍රැක්ටිස් කරන විදිහ. ෂනාරව 6යි කාලට පික් කරලා මයාරව 6 හමාරට ගන්න අපි මෙතනට එනවා. මේ දවස්වල අපි දෙන්න හවසට වෝක් එකක් යනවා. මොකද සීතල නැහැනේ. අද අපි ගෙදරින් පිටත් වුණේ 7ට. පොඩ්ඩක්වත් කළුවර වැටිලා නැහැ. පැයක් ඇවිදිනවා කියලා හිතාගෙන තමයි ගෙදරින් පිටත් වුණේ. මේ දවස්වල කළුවර වැටෙන්නේ රෑ 9ට කිට්ටු කරලා. සමර් වලදි කළුවර වැටෙන්නේ රෑ 10ට විතර. මං හිතාගෙන ඉන්නවා ඉදිරි ව්ලොග්ස් වලදී ඒ දේ පෙන්නන්න. මේ වගේ වෙලාවට බංකුවක් දැක්කම මට හරිම සන්තෝසයි. දුවලා ගිහිල්ලා වාඩි වෙනවා හති අරින්න. හැබැයි සෞම්‍ය නම් කැමති නැහැ ඒ වැඩේට පොඩ්ඩක්වත්. ඔය විදිහට තමයි අපේ සතිය දවසක් ගත වුණේ. එහෙමනම් අද ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. අලුත් දවසක අලුත් ව්ලොග් එකකින් හම්බ වෙමු. හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. ගිහින් එන්නම්..